Arunaya.com web අඩවියට පිවිසෙන ඔබ සැමටම යහපතක්ම වේවා. 2013ක් වූ දෙසැම්බර් මස 16 වන සඳුදා දින සිට 2013ක් වූ දෙසැම්බර් මස 23 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. කුම්භ ලග්නයෙන් උපන් ඔබේ අටවැන්නේ කුජ ගමන් කරනවා. කුජ කියන්නේ ඔබේ දසවැන්න අධිපති ග්‍රහයා. ඒ වගේම ඔබේ තුන්වැන්න අධිපති ග්‍රහයා. මේ කුජ අටවැන්නේ ගමන් කිරීම අනුව විවාහ පැත්තෙන් ඔබට අසුභයි. ඔබට ලැබෙන තියෙන මුදල් නොලැබී යනවා. ඔබට සමාජයෙන් අසල්වැසියන්ගෙන් ලැබෙන තියෙන උදව් නොලැබී යනවා. ඒ වගේම ඔබේ පෙරපින් බලය මදක් අඩු වී තිබෙනවා. ඔබ බොහෝ සෙයින් සැලකිලිමත් වෙන්න ඔබට මදක් අසුභයි මේ සතිය. කරදර බාධා ගෙන දෙනවා. ඒ හැම දෙයකින්ම කරන කියන වැඩවලින් ඔබට ජයක් ගන්න අපහසු වෙනවා. කවිගේ බලය රවිගේ බලයට බාධා ඇති කරන අමුතු ආකාරයේ යෝග කීපයක් යෙදී තිබෙනවා. සැලකිලිමත්ව කටයුතු කරන්න ඔබට අසුභයි. නමුත් ඔබට අධ්‍යාපන පැත්තෙන් සුභයි. එහෙත් අනිකුත් අංශ කෙරෙහි බොහෝ සෙයින් සැලකිලිමත් වන්න. ඔබට වඩාත් සුභදායක දිනය වන්නේ සෙනසුරාදා දිනය. විශේෂයෙන්ම සෙනසුරාදා දිනයේ සැඳෑ සමය. ඔබට අසුභදායක දිනය වන්නේ ඉරිදා දිනය. ඔබට සුභ අංකය වන්නේ අංක.